අයිබෝන් යාළුවනේ අදත් මම ඔයාලා සමග එක්වන්නේ HLS support channel එකේ අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ AdSense account එකක් කොහොමද setting කරගන්නේ කියලා. අපි ගොඩක් දෙනෙක් බලන් ඉන්න දෙයක් තමයි AdSense account එකක් අපේ YouTube එකේ කරලා කවදාද අපේ approve වෙන්නේ කියලා බලන් ඉන්න එක තමයි. අපේ ඒක YouTube කරන කාගෙත් ඒක හැටියක් කවුරුත් කැමති තමන්ගේ පැය 4000 හදා ගන්න ඕනේ. ඒ කියන්නේ විනාඩි වලින් 2,40,000 ඒ වගේම සබස්ක්‍රයිබර් 1000ක් හදා ගන්න ඕනේ, කම්ප්ලීට් වෙන්න ඕනේ. ඒ ඉන් පස්සේ අපිට පුළුවන් අප්රූව් කරන්න. අපි බලමු අපි කොහොමද කියලා අපේ සෙටින් මම ඔයාලට ස්ටෙප් බයි ස්ටෙප් කියලා දෙන්නම්. කොහොමද ඔයාලට අපි මේ සෙටින් එක හදාගෙන කොහොමද ඇප්ලයි කරන්නේ කියලා. හරි අපි එහෙනම් ගිහිල්ලා බලමු කොහොමද අපි සෙටින් කරගන්නේ කියලා. ඔයා මොනටයිසේෂන් කියන මේ ඩොලර් මාක් එකට මෙතනට ක්ලික් කරාම ඔයා එන්නේ channel monetization කියන මේ page එකට තමයි. මෙතනට ආවහම ඔයාට මෙතන තියෙනවා මේ ඔයාගේ time ඔයාගේ watch time එක හරි ගියාම ඔයාට පුළුවන් මෙතන apply කරන්න. මම මෙතන කලින් apply කරලා තියෙන්නේ. ඒකින්ද මගේ මේක ඔටෝ යනවා. මගේ ඒකින්ද ඔටෝ apply වෙනවා. ඊට පස්සේ මම කලින් apply කරලා තියෙන හින්දා ඒක ඔටෝ ඇප්ලයි වෙනවා. ඒ නිසා මේ ඔයත් කලින් ඇප්ලයි කරලා තියෙනවනම් බය වෙන්න දෙයක් නැහැ. මෙතනින් එහාට තමයි ඔයාගේ setup 1 setup 2 setup 3 එන්නේ. අපි setup කරගන්නේ කොහොමද කියලා බලමු. ඉස්සෙල්ලාම ගිහිල්ලා මෙතන customize channel කියන එකට ක්ලික් කරන්න. ක්ලික් කරලා බලන්න ඔයාගේ watch hour ගාන may views කියන තැනට click කරන්න. Congratulations, you have been accepted in your YouTube partner program. You can now monetization your video and access support. ඔයාගේ වීඩියෝ සපෝට් කරනවා කියලා තමයි තියෙන්නේ. ඔයාලත් එහෙම ඇවිල්ලා තියෙනවා නම් ඔයාගේ වීඩියෝත් access වෙලා තියෙන්නේ. බය වෙන්න දෙයක් නැහැ. channel monetization මේ page එක තමයි ඔයා දැන් ඇවිල්ලා ඉන්නේ. මේ first setup 1 කියන එක reviewed partner program team මේක done වෙලා තියෙන්නේ. මොකද මේ මං email එක දීලා තියෙන්නේ second setup second එක sign up in Google AdSense දෙවෙනි එකත් done වෙලා තියෙන්නේ. මොකද මම කලින් apply කරපු හින්දායි ඔය විදිහට setup වෙලා එන්නේ. නැත්නම් manual කරනවා නම් අපි ඒක setup කරන්න ඕනේ. මෙතනට ආවම setup 3 එකේ ඔයාලට දවසක් හරි එකමාරක් හරි සමහර channel දවස් දෙකක් වගේ යනවා. අනිවාර්යෙන් මෙතන approve වෙනවා. එයාලා check කරලා බලන ඔයාගේ channel එක කොහොමද කියලා. මොකද ඒ channel එකේ වීඩියෝ අනුව තමයි ඔයාලගේ approval එක හම්බෙන්නේ. හොඳයි යාළුවනේ, මගේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් subscribe කරලා like කරලා සහකරන්න අමතක කරන්න එපා. bell button එක ඔබන්න. මගේ අලුත් වීඩියෝ අප්ලෝඩ් වෙනකොට ඔයාට අලුත් වීඩියෝ බලා ගන්න පුළුවන්.